ආයිබෝන් හැමදිනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද ඉගෙන ගන්නේ front loading washing machine වලට එන බහුල වෙන ප්‍රශ්නයක් සම්බන්ධව. බලමු මේ මොකක්ද ප්‍රශ්නේ කියලා. ඔයාලට පැහැදිලිව පේනවා මේ wash bath එක සම්පූර්ණයෙන්ම පහත් වෙලා තියෙන්නේ. මේ පහත් වෙන එකට හේතුව තමයි අපි අද මේ රිපෙයාර් කරන්න රැස්ති කරලා තියෙන්නේ. බැලුමට පේනවා ගොඩක් අඟල් ලොකු ප්‍රමාණයක් පහතට ඇවිල්ලා තිනවා. ඇතුළේ ඩ්‍රම් එක හොඳට කැරගෙනවා. මේ ඇතුළේ ඩ්‍රම් එක කැඩෙන එක වෙනම ප්‍රශ්නයක්. මේ කතා කරන ඇතුළේ ඩ්‍රම් එක කැඩෙන එක නෙමෙයි සම්පූර්ණ බාත් එකම පාත් වෙලා තියෙන එක හදන එක තමයි මේ කතා කරන්නේ. ඔයාලට දැන් පැහැදිලිව පේනවා කොච්චර පහත් වෙලා තියෙනවද කියලා. අපි දැන් ගලවලා බලමු මොකක්ද මේ ප්‍රශ්නේ කියලා. මේ තියෙනවා මම කාලයකට කලින් යුනිවර්සල් බෝඩ් එකක් දාලා හදපු වොෂින් මැෂින් එකක් අවුරුදු ගොඩක් කල් පාවිච්චි කරලා නැවත වරක් රිපෙයාර් එකට ඇවිල්ලා තියෙනවා. බලමු දැන් මොකක්ද මේ කරන රිපෙයාර් එක කියලා. ඔයාලට පැහැදිලිව පේනවා වොෂින් මැෂින් එකේ ස්ප්‍රින් වලින් එක ස්ප්‍රින් එකක් ඔන්න කැඩිලා තියෙනවා කියලා මම අඳුරගත්තා. මේ කැඩිච්ච ස්ප්‍රින් එක නැවත අපි අලුතෙන් යොදන්න ඕන. මේක පාස්සලා හදලා හරියන්නේ නැහැ. අලුත්ම ස්ප්‍රින් එකක් මාරු කරන්න සිද්ධ වෙනවා. මොකද මේකට ලොකු බරක් මේ ස්ප්‍රින් එකෙන් එල්ලගෙන ඉන්නේ. මේ මැෂින් එක සම්පූර්ණයෙන්ම උස්සගෙන ඉන්නේ මේ ස්ප්‍රින් දෙකෙන්. ඔයාලට දැන් ඔන්න අලුත් ස්ප්‍රින් එකත් එක්කම නැවත මම ස්ප්‍රින් එක සවි කරලා තියෙනවා. ඒක බලමු කොහොමද සවි කරලා තියෙන්නේ කියලා. මේ ස්ප්‍රින් එක දෙපැත්තට තමයි ඉන්නේ. බලන්න මේක පැත්තකට කොක්කක් වෙනවා. අනිත් පැත්තට අනිත් පැත්ත හැදිලා අනිත් කොක්ක තියෙනවා. දැන් ඔන්න ඔය විදිහට සවි කරපු මැෂින් එක තවත් ප්‍රශ්නයක් මට හම්බුණා. මේ මැෂින් එකේ මේ ස්ප්‍රින් කැඩෙන්න හේතුවකුත් තියෙනවා. ඔන්න දැන් බලමු. මේ හදලා දැන් ඩ්‍රම් එක එල්ලලා හදලා ඉවරයි. නමුත් ভাইබ්‍රේෂන් එක වැඩි කියන එක තමයි අඳුරගත්තේ. මොකද මැෂින් එක ටබ් එක හෙල්ලුවට පස්සේ නතර වෙන්නේ නැතිව හෙල්ලි දිගටම තිබුණා. දැන් ඔන්න ෂොක් සෝබර්ස් ටික චෙක් කරන්න තමයි මම ලෑස්ති කරලා තියෙන්නේ. බලමු ෂොක් සෝබර් එක ගලවන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන තියෙනවා පොඩි ලොක් එකක් ප්ලාස්ටික්. මේ ප්ලාස්ටික් ලොක් එක වලට ඇතුළට තල්ලු කරලා අනිත් පැත්තට අදින්න තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට අපි ලොක් එක තල්ලු කරාට පස්සේ පැත්තකට අනිත් පැත්තට අදින්න පුළුවන්. සමහර ඒවා ලේසියෙන් ගැලවෙනවා. සමහර ඒවා ගොඩක්ම තදට තමයි ගැලවෙන්නේ. ඒ වුණාට ගලවන්න පුළුවන්. දැන් බලමු මේකේ මේ සොක්ස් එක ගෙවිච්ච නිසා තමයි අපිට මේ ලේසියෙන්ම ගලව ගත්තේ. එහෙම නැත්නම් ටිකක් තදට තමයි මේක ගලවන්න තියෙන්නේ. සමහර සොක්ස් ඔබර තියෙනවා ගොඩක් අමාරුයි ගලවන්න. ගොඩක්ම අමාරුයි. ඒ වෙලාවට ලොකු වෙහෙසක් ගන්න වෙනවා මේ ලොක් එක පන්න ගන්න. දැන් මේ ලොක් එක පන්නගෙන අපි අලුත් සොක්ස් ඔබර එකක් දාන්න යද්දි මේ මොඩල් එකට අයිති වෙන සොක්ස් ඔබර එක මම මිලදී ගන්න තිබුණේ නැහැ. ඒක නිසා වෙනත් එකක් තමයි මම වෙනස් කරලා මේකට භාවිතා කරන්නේ. මෙන්න මේ විදිහට සොක්ස් ඔබර එක අලුත් එකක් සවි කරන්න ඕන. දැන් මේ ෂොක් සෝබර් එකත් මම දැන් දාලා තියෙන එකත් වෙනස්. වලට ගලවන විදිය හයි කරන විදිය තමයි මේ කියලා දෙන්නේ. මේතනත් පොඩි වෙනස්කමක් තියෙනවා. මම ඒකට වෙනත් ෂොක් සෝබර් එකක් මාරු කරා. මම දාන එක වලට ගලවන විදිය තමයි මේ කියලා දෙන්නේ. සුබ දවසක් හැම දිනාටම අමතර කොටස් ගෙන්ව ගන්න පුළුවන්. පහළ තියෙන WhatsApp නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාලා